සරණයි. අදත් අපි සූදානම් සජීව යාත්‍රා වැඩසටහන ආරම්භ කරන්න. අපි අද දවසේ කතා බහ කරන්නේ එළඹෙන වෙසක් උළෙල සම්බන්ධයෙන්, විශේෂයෙන්ම මේ වෙසක් සතිය ආරම්භ වීමත් එක්කම වෙසක් උත්සවයත් එක්ක අපි මොන දේවල්ද කරන්න ඕන, අපේ ජීවිතයේ කොයි වගේ වෙනසක්ද ඇති කරගන්න ඕන, ඒ වගේම මේ වෙසක් උළෙලත් එක්ක අපි මාධ්‍ය ආයතනයක් විදිහට ඔබට ජාතික වෙසක් උළෙල සමීප කරන්න සූදානම් වෙලා ඉන්නවා දින 4ක් පුරාවට. මේ හැම දෙයක් එක්කම අද දවසේ ඉතාමත් විශේෂ සාකච්ඡාවක් තමයි යාත්‍රා වැඩසටහන තුළ ඔබට අපි සමීප කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි අද දවසේ අපේ වැඩසටහන වෙනුවෙන් ඉතාමත් ගෞරවපූර්වකව, නමස්කාරපූර්වකව ආරාධනා කළා අපේ වැඩසටහනට හැමදාමත් වඩින කඩුගන්නා මුදලිවත්ත දීපාලෝක විහාරයේ විහාරාධිපති, මහාර්ගම ජාතික අධ්‍යාපන ආයතනයේ කථිකාචාර්ය, දෙකටන රජහේන ගුණසිරි සදහම් නිකේතනයේ අධ්‍යක්ෂ අවසරයි පූජ්‍ය නෙළුව කන්දේ ඥානන්ද අපේ හඳුරන්ට වහන්ස බොහොම ගෞරවයෙන් පිළිගන්න අපේ හඳුන්නේ වැඩසටහන වෙනුවෙන්. ඒ වගේම අද දවසේ අපි ඇරයුම් කළා දෙහිවල නැදිමාල රූපසිංහ පාරේ පැනසර සදහම් සෙනසුරේ ප්‍රධාන අනුශාසක රාජකීය පණ්ඩිත දර්ශනපති අවසරයි මාලිම්බෙඩ පඤ්ඤාසාර අපේ හැමෝටම බොහොම ගෞරවයෙන් පිළිගන්න වැඩසටහන වෙනුවෙන්. ඒ වගේම සියත නාලිකාවට හැමදාමත් අපි ආරාධනා කළොත් උන්වහන්සේ වැඩම කරන, ඒ වගේම හැමදාමත් අපේ ආගමික කටයුතු වලට අනුශාසනා කරන හුණුපිටිය ගංගාරාම විහාරාධිකාරී ආචාර්ය පූජ්‍ය අවසරයි කිරින්දේ අස්සජි අපේ හැමෝටම ඔබවහන්සේ බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අපේ වැඩසටහන වෙනුවෙන්. අද මහා සංඝරත්නයේ වැඩමවීමත් එක්කම මේ උතුම් වෙසක් උළෙල පිළිබඳව සහ වෙසක් සමග කතා බහ කරමින් අපේ ජීවිතයට ඇති කරගන්න ඕන වෙනස්කම් පිළිබඳව අපි කතා බහ කරන්න සූදානම් වෙනවා. මම ඉතාමත් ගෞරවපූර්වකම අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාට ආරාධනා කරනවා වැඩසටහන හොඳ ආරම්භයක් ලබා ගන්නට. මුලින්ම අපේ ඥානানন্দ හඳුරන්ට ආරාධනා කරනවා සුබුරු දිනක් අපේ හඳුන්නේ අපේ වැඩසටහනට හොඳ ආරම්භයක් අපි අද දවසෙත් ලබා ගන්නට ඔබ වහන්සේට ආරාධනා කරන්නේ. මොකද වෙසක් එක්ක අපේ ජීවිතයට වෙනසක් ඇති කරගන්නට ඕන. අද මේ යාත්‍රා වැඩසටහනත් සමග එකතු වෙන හැම දිනාටම සම්මා සම්බුදු සරණයි කියලා ප්‍රාර්ථනා කරන ගමම්ම අපි අද කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ වෙසක් සතිය නැත්නම් වෙසක් දින පිළිබඳව. මොනවද අපි කරන්න ඕනේ? ඇයි අපි වෙසක් සමරන්නේ? ඒ සමරන වැඩ කටයුතු අපි නිසි පරිදි කරනවාද? අඩුපාඩුකම් තියෙනවාද? මීට කලින් වෙසක් සැමරීමට අනුගමනය කරපු දේවල් වල යම් ටිකක් සමාලෝචනය කිරීම තමයි වටින්නේ කියලා මම කල්පනා කරනවා. ආරම්භයේදී මට මතක් කරන්න තියෙන්නේ වෙසක් සතිය හෝ වෙසක් සමය වෙනුවෙන් අපි මොනවා හරි යමක් කරනවා නම් ඒ සියලු දේවල් සම්බුද්ධ පූජාවන් හැටියට තමයි සලකන්න ඕනන්නේ. හේතුව ලෞතර බුදුරජාණන් වහන්සේ අනුස්මරණය කරමින් උන්වහන්සේගේ ජීවන චරිතයේ සිදුණු වැදගත්ම සිදුවීම් තුනක් මුල් කරගනිමින් තමයි අපි හැමදෙනාම ලෝකෙ කොහේ හිටියත් බෞද්ධයෝ වෙසක් සමරන්නේ. එනිසා ඒ වෙනුවෙන් යමක් සංවිධානය කරනවා නම් ඒක පෙරහැරක් වෙන්න පුළුවන්, තොරණක් ඉදිකිරීම වෙන්න පුළුවන්, දන්සලක් දෙන එකක්, ඒත් නැත්නම් සැදැහැගී හෝ බැතිගී හැම නම් කරලා ගායනා කරන ගායනාවන් වෙන්න පුළුවන්. මේ කවර දෙයක් කළත් ඒවා සම්බුද්ධ පූජා වශයෙන්ම සංවිධානය කරගත යුතු කියන එකයි මගේ නම් අදහස. ඒකට හේතුව අපේ ධර්මයේම සඳහන් වෙනවා පූජා විධි දෙකක් පිළිබඳව, ආමිස පූජාවන් හා ප්‍රතිපත්ති පූජාවන් කියලා. මෙයින් ඉතාම වැදගත් ප්‍රතිපත්ති පූජාව උනත් ආමිස පූජාව ප්‍රතික්ෂේප කරලා නැහැ. ආමිස පූජාවත් අවශ්‍යයි. එනිසා ඔබ අප යම්කිසි දෙයක් මේ වෙසක් සමය වෙනුවෙන්, වෙසක් උත්සවය වෙනුවෙන්, වෙසක් සතිය වෙනුවෙන් සංවිධානය කරනවා නම් ඒ සංවිධානය කරන හැම දෙයක්ම දහමේ විග්‍රහ කරන ආකාරයට එක්කෝ ආමිස පූජාවට ඇතුළත් දෙයක් වෙන්න ඕන, එසේ නැත්නම් ප්‍රතිපත්ති පූජාමය කටයුත්තක් වෙන්න ඕන කියන එක තමයි මුලින් මතක් කරන්න ඕනන්නේ. ඒක ආරම්භයේදීම සිහිපත් කරන්නේ මේ වෙසක් සමය අපි යම් යම් දේවල් සංවිධානය කරන්නේ මේ ලෝකයට පහළ වුණු සුවිශේෂ වූ ශාස්ත්‍රවරයා හැටියට සලකන ලෞතර බුදුරජාණන් වහන්සේ අනුස්මරණය කරමින්. ඊයේ මම
නුවර ධර්ම දේශනාවකට වැඩම කළා. ඒ ධර්ම දේශනාවේ දායකත්වයේ දැරුවේ දෘෂ්ටි විශේෂඥවරයෙක්. ඉතින් ඒත් වෙසක් වෙනුවෙන් තමයි ධර්ම දේශනා පින්කම සිද්ධ කළේ. ඒ වෙලාවේදී මම මතක් කළා මේ ලෝකයේ පහළ වුණු ප්‍රථම සහ ශ්‍රේෂ්ඨතම දෘෂ්ටි විශේෂඥයා තමයි බුදුහාමුදුරන් වහන්සේ. අනිකුත් ලෝකයේ දෘෂ්ටි විශේෂඥයෝ පහළ වුණේ මේ පියවි ඇහෙන් දැකීම හා සම්බන්ධව කරුණු වලටයි. නමුත් බුදුහාමුදුරන් වහන්සේ අවුරුදු 45ක් තිස්සේ වැඩ ඉඳිමින් උන්වහන්සේ මේ ලෝකයා හැම මේ ධර්ම දේශනා කළේ මිනිස්සුන්ගේ දෘෂ්ටිය ඍජු කරන්න. දෘෂ්ටිය නිවැරදි කරන්න. එනිසා එබඳු අසහාය ශාස්ත්‍රවරයෙකුගේ ජීවිතේ විශේෂිත වූ අංශ සිහිපත් කරන අපි ඒවා උන්වහන්සේ ලෝකයාට අනාවරණය කරපු මේ දෘෂ්ටිය නිවැරදි කර ගැනීම සඳහාම භාවිතා කරනවා නම් මං හිතන්නේ ඒක තමයි වෙසක් සමයේදී අපිට කරන්න පුළුවන් ලොකුම බුද්ධ පූජාව කියලා. අපේ ආන්දන බොහොම පිං අපිට ඉතාමත් හොඳ ආරම්භයක් වැඩසටහනට ලබා දෙනවා. අපි කොහොමද මේ වෙසක් සතියත් එක්ක වෙසක් කුල්ලත් එක්ක අපි සූදානම් වෙන්නට ඕන, විශේෂයෙන්ම අපේ පූජා විධීන් කොහොමද සකස් වෙන්නට ඕන, මේ කාරණු කාරණා පිළිබඳව අපිට ආරම්භයක් ලබා දෙනකොට උන්වහන්සේ මම ඉතාමත් ගෞරවපූර්වක ආරාධනා කරනවා අපේ පඤ්ඤාසාර අපේ හාමුදුරුවන්ට. අපේ හාමුදුරනේ දැන් බුදු පියාණන් වහන්සේගේ ඉපදීම බුදු වීම පෙරනිම ගැන ඒ ප්‍රධාන කරුණු තුන පිළිබඳව අපි විශේෂයෙන්ම අවධානය යොමු කරනකොට බුදුන් වහන්සේ නමකගේ ඉපදීම හරිම දුර්ලභ අවස්ථාවක්නේ. මේ අවස්ථාවත් එක්කම අපි වැඩසටහන තවත් පැත්තකින් යම් කරුණු කාරණා කිපයක උන්වහන්සේ ඉදිරිපත් කරන අපිට හරි වටිනවා අපේ ආරාධනාව. ඔව්, ඔබසමට තෙරුවන් සරණයි. ඇත්තටම ලොව පහළ වෙච්ච ශාස්ත්‍රවරුන් අතරේ නික්ලේසි උතුමෙක් ආගමික ශාස්ත්‍රවරයෙක් හැටියට පහළ වූයේ නම් ඒ බුදුහාමුදුරුවෝ විතරයි. ලෝකේ තවත් බොහෝ ශාස්ත්‍රවරු පහළ වෙලා තියෙනවා. ඒත් ඒ සියලු ශාස්ත්‍රවරු පහළ වුණත් උන්වහන්සේලා නැත්තම් ඒ පූජක උතුමන්ලා කෙලෙස් සහිත අයයි. නමුත් ලෝකයට කෙලෙස් විරහිත කෙලෙස් දුරු කළ උතුමෙක් පහළ වුණේ නම් ඒ බුදුහාමුදුරුවෝ පමණයි. ඒ නිසා උන්වහන්සේ සිහිපත් කරමින් මේ ලෝකයේ යම බෞද්ධයෙකුට වේවා අබෞද්ධයෙකුට වේවා පූජාවක් කළ හැකිනම් ඔහු ජීවිත කාලය තුළ සිද්ධ කරන උතුම්ම පූජාව බවට පත් වෙනවා. මොකද බුදුරජාණන් වහන්සේ තරම් පන්සාලිස් වසක් කළ සේවයට උන්වහන්සේ කළ මඟ පෙන්වීමට මේ තරම් උපහාර ලබන පූජා ලබන උතුමෙක් මේ මිහිපිට තවත් පහළ වී නැහැ. අපිට තරංග මහත්තය මෙතනදී විශේෂ කරුණක් අවධාරණය කරන්න ඕන. මුලින්ම අපි වෙසක් නිමිති කරගෙන අපි සිහිපත් කරන ඔබ කිව්වා වගේ ත්‍රිමංගල්‍ය කාරණා කියලා. ඒ කියන්නේ මංගල කාරණා තුනක්. සුකෝ බුද්ධානං උප්පාදෝ බුදුරේකුගේ උපත මංගල කාරණයක්. ඒ වගේම බුදුරේක් වන කෙනෙක්ගේ. ඊට පස්සේ ඒ උතුමන්නේ බෝසතාණන් වහන්සේ බුද්ධත්වයේ ලැබීමත් මංගල කාරණයක්. එතකොට මේ මංගල කාරණා දෙක අතරේ එවැනි උතුමේ පිරිනිවන් පෑමත් මංගල කාරණයක්ද? බුදුරජාණන් වහන්සේ මේ ලෝකයේ තව කලක් වැඩ සිටියා නම් මොනතරම් සේවා අවුරුදු 45 අවුරුදු 90ක් හිටියනම් මොනතරම් සේවාවක් කරන්න තිබුණාද? තවත් කොයිතරම් පිරිසක් යහමගට අරගෙන උන්වහන්සේ දේශනා කළ සද්ධර්මයේ තුලින් මේ විශ්වය නෙවෙයි තවත් විශ්ව ගණනාවක් අනාවරණය කරගන්න ඉඩ තිබුණා. එහෙනම් ආනන්ද හාමුදුරුවන්ට ප්‍රකාශ කරනවා, ආනන්ද මට පුළුවන් කල්පයක් ආයුෂ වැඩෙන්න. නමුත් උන්වහන්සේට ඒ වෙලාවේ ආරාධනා කරගන්න බැරි වුණා. එහෙනම් බුදුපත බුද්ධත්වයේ මංගල කාරණා වෙද්දී
බුදුහාමුදුරන්ගේ පිරිනිවීම මංගල කාරණයක් වූයේ කෙසේද? අපි අඬන්න වැළපෙන්න ඕන දවසේ සතුට වෙන්න ඕනද? එහෙනම් අන්න එය විශේෂයෙන් සිහිපත් කළ යුතුයි. බුදුරජාණන් වහන්සේගේ පිරිනිවීමත් අපේ මරණයත් දෙකක්. අපි බැරුණම ආයි උපදිනවා. බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවේ ආයි උපදින්න නෙමෙයි. සෝපදිසේස පරිනිර්වාණයෙන් පරිනිර්වාණයට පත්වෙච්ච බුදුරජාණන් වහන්සේ නිරුපදිසේස පරිනිර්වාණයෙන් පිරිනිවියේ නැවතත් උපදින්න නෙවෙයි. ඒකත් ලෝකයට ආදර්ශයක්. අන්න ඒ නිසයි අපි මංගල කාරණා තුනක් බවට මේ පත් කරගෙන තියෙන්නේ, ත්‍රි මංගල්‍ය කාරණා කියලා. ඒ නිසා මේ කාරණා තුන මුල් කරගෙන අපිට කළ හැකි, අපේ නායක මාහිමිපාණන් වහන්සේ ප්‍රකාශ කළා වාගේ, අපිට කළ හැකි ආමිස ප්‍රතිපත්ති පූජා දෙකෙන් කෙනෙක්ව ප්‍රතිපත්තියට ලං කරන්නට නම් පුහුදුන් කෙනෙකු, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දැන් ඒ කාලෙත් ප්‍රතිපත්ති උතුම් එක ඇත්ත, යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. එහෙත් බුදුරජාණන් වහන්සේ දේශනා කළ පරිදි උන්වහන්සේට නියම සැලකිල්ල ප්‍රතිපත්ති පූජාවක වුණත් කෙනෙක්ව ප්‍රතිපත්තියට ලංකරන්ඩ, මොකද ඒ කාලේ සුෂ්ක විදර්ශනා භාවනා වැඩුවේ සීමිත පිරිසක් පමණයි. කාටත් ඒ තත්ත්වයට එක විට පහළ වෙන්න බෑ. එතන එක විට යන්න බෑ. දැන් අද සමහරුන්ට සෝවාන් වෙන්න හරි හදිස්සි, සක්‍රුදාගාමි අනාගාමි වෙන්න හරි හදිස්සි. ඒ හදිස්සිය තිබුණට කරන්න බෑ. ඒ නිසා මේ කාරණා අපේ කුසලතාව වර්ධනය වෙනකන් අපි ආමිසය තුලින් තමයි ප්‍රතිපත්තියට යන්න ඕන. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මහා පරිනිබ්බාන සූත්‍රයේ ඇතුළු සූත්‍ර රාශියකම දේශනා කළේ ඒකයි. මොකද්ද මේ ආමිසයත් අපිට අවශ්‍යයි. ඒක නිසා ධාතු පූජාව, ඒ වගේම බෝධි වන්දනාව, මෙවැනි දේ අගය කළේ ඒකයි. ඒ නිසා ආමිසය තුලින් ප්‍රතිපත්තියට යා හැකි ගමනට ලොකු ශක්තියක් වෙසක්. අපේ හොඳ ඉතාමත් හොඳ තැනකට අපේ වැඩසටහන රැගෙනනවා. ඒ නිසා මම ඉතාමත් ඉක්මනින්ම ආරාධනා කරන්නේ අපේ ඉරින්දේ අස්සජී අපේ හාමුදුරන්ට, අපේ හාමුදුරනේ දැන් මේ කතා කරපු කරුණු කාරණාත් එක්ක මේ තෙමගුල සිහිපත් කරන මොහොතේ ගංගාරාම විහාරස්ථානයේ මූලික කරගනිමින් ජාතික වෙසක් උළෙල ක්‍රියාත්මක වෙන්න සියල්ලම දැන් සූදානම් වෙමින් පවතින්නේ. ඒ නිසා අපි එතනින්ම පටන් ගත්තොත් හරි වටේ අපේ හාමුදුරනේ මේ කතා බහ. ඔව්, මේ යාත්‍රා වැඩසටහනත් එක්ක මේ මොහොතේ රැඳී ඉන්න සියලු දෙනාටම අපි තුරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් මේ වැඩසටහනට ප්‍රවේශයක් එකතු කරන්න කැමැති. මෙවර වෛසාක මංගල්‍ය වෙනුවෙන් ගංගාරාම විහාරස්ථානය තුළ අනිකුත් අවුරුදු වල වගේම දවස පුරා ප්‍රතිපත්තියෙන් බුදුන් පුදන්ට විහාරස්ථානට ඒක රාසි වෙන උපාසක උපාසිකාවන්ට ඒ ආගමික වැඩසටහන් රිසිසේ කරගන්ට අවශ්‍ය කරන පහසුකම් අපි සලසලා තියෙනවා. 6000ක් පමණ පිරිසක් සිල් සමාදන් කරවලා උදේ 6 ඉඳලා හවස 6 වෙනකන් බණ භාවනා, ඒ වගේම ධර්ම සාකච්ඡා ආදී විවිධ කටයුතු වල නියැලෙන්න ඉඩ ප්‍රස්තාව සලසන තියෙන අතර එදින රාත්‍රියේ සිට 30 වෙනිදා, ඒ වගේම මේ මාසේ පළවෙනිදා, මේ මාසේ දෙවෙනිදා කියන දින හතර පුරාම දුරබැහැරින් කොළඹට ඒක රාසි වෙන ලක්ෂ සංඛ්‍යාත ජනතාවට බුදුහාමුදුරුවන්ව ආමිසයෙන් පුදන්ට, නැත්නම් උන්වහන්සේට පූජෝපහාර දක්වන්ට අවශ්‍ය කරන සියලු සංවිධාන කටයුතු මේ වෙනකොට කෙරෙමින් තියෙනවා. විශේෂයෙන්ම බුද්ධ රශ්මියේ ජාතික වෙසක් මංගල්‍ය සැමරීම සඳහා ගංගාරාම විහාරස්ථානයත්, ඒ වගේම අරලියගහ මන්දිරයත් කියන මේ විහාරස්ථානය සහ අරලියගහ මන්දිරයේ අවට තියෙන බේරේ වැවේ පරිශ්‍රය තුළ මේ වෙසක් මහෝත්සවය පවත්වන්නට කටයුතු සූදානම් කරමින් පවතිනවා.
විශේෂයෙන්ම මේවර පාකිස්තානයේ තක්ෂිලා කෞතුකාගාරයේ තැන්පත් කර තිබෙන සර්වඥ ධාතුන් වහන්සේලාත් ඒ වගේම ඉන්දියාවේ සාරාණාත් නුවර මූලගන්ධ කුටී විහාරස්ථානයේ වැඩ සිටින සර්වඥ ධාතුන් වහන්සේලා ඒ වගේම මදුරාසියේ නාගජිතුන කොණ්ඩේන් කැණීම්වල දිවාගන්ටේ දුන සර්වඥ ධාතුන් වහන්සේලා නීලගිරි විහාරස්ථානයේ කැණීම්වල දිවාගන්ටේ දුන ධාතුන් වහන්සේලා එක තැනකට ඒක රාසි කරලා එකවර බෞද්ධ ජනතාවට වන්දනාමාන කරගන්ට තියෙන අති දුර්ලභ අවස්ථාවක් අග්‍රාමාත්‍ය කාර්යාලය හරහා මේ වෙනකොට සූදානම් කරලා තියෙනවා. ඉතින් කොළඹට වෙසක් බලන්ට ඈත ගම්පියස් වලින් ඒක රාසි වෙන ජනතාවට වෙසක් සැරසිලි විතරක් නෙවෙයි බුදුහාමුදුරුවෝ සිහිපත් කරමින් උන්වහන්සේගේ සර්වඥ ධාතුන් වහන්සේලා වැඳ පුදා ගැනීමේ මාහැඟේ අවස්ථාවත් මේ අනුව හිමි වෙනවා කියන එක මතක් කරන්න ඕන. ඔය විදිහට අපිට මෙවර වෙසක් කුල්ලත් එක්ක හැමෝටම ගංගාරාම විහාරස්ථානයේ මූලික කොටගත් අග්‍රාමාත්‍ය කාර්යාලය අරලියගහ මන්දිරය ඇතුළු මේ ප්‍රදේශවල විහිදිලා තියෙන මේ වෙසක් කලාපයත් එක්ක එකතු වෙන්නට ඔබටත් ඉඩකඩ තියෙනවා කියන එක අපි සිහිපත් කරනවා. එහි පූර්ණ මාධ්‍ය දායකත්වය, පින්බර මාධ්‍ය දායකත්වය අපේ නාලිකාව විසින් ලබා දෙනකොට ඔබට ඒ පිළිබඳව තවත් තොරතුරු ඉදිරියට දැනගන්න පුළුවන් කියන එකත් අපි සිහිපත් කරනවා. මේ සියල්ලත් එක්කම අද දවසේ මේ විශේෂ යාත්‍රා සාකච්ඡාව තුළ අපි රැඳී සිටින්න ඔබත් සමග අපි කෙටි විරාමයක් ලබා ගන්න සූදානම් වෙනවා. විරාමෙන් පස්සේ ඔබට අපි සමග සජීවව සම්බන්ධ වෙන්න පුළුවන් යම් ගැටලුවක් ප්‍රශ්නයක් ඔබේ අදහසක් තියෙනවා නම් එළඹෙන වෙසක් උළෙල පිළිබඳව ඔබ පසුගිය වසරවල දැක්ක වෙසක් උළෙලවල තිබුණු කරුණු කාරණා මේ ආදී ඕනම දෙයක් පිළිබඳව ඔබට මේ සාකච්ඡාවට ගැළපෙන කතා බහ කරන්න ඉඩකඩක් තිබෙනවා කියන එකත් සිහිපත් කරනවා. ඒ සඳහා 011 5 299 299 අපේ දුරකථන අංකයට ඔබටත් කතා කරන්න පුළුවන් කියන එක අපි සිහිපත් කරනවා. අපේ හඳුන්නේ අපිට පින්කම් කරගන්න කාලයක් සීමා කරගන්න අවශ්‍ය නැහැ. නමුත් වෙසක් උත්සවය වගේ විශේෂ පොහොය දවස් එක්ක අපිට වෙන අලුත් නැවුම් බවකුත් එක්ක විවිධ කරුණු කාරණාත් එක්ක ජීවිතයට අලුත් අත්දැකීමක් එකතු කරගන්න අවස්ථාව ලැබෙනවා. ටිකක් වෙනස්ව හිතන්න කාලයක් අපිට වෙන් කරගන්න අවස්ථාව ලැබෙනවා. මේකත් එක්කම අපි කතා බහ කරොත් එහෙම වෙසක් උළෙලත් එක්ක අපි මේ විවිධ පුද පූජා විදිත් එක්ක ප්‍රතිපත්ති පූජාවට විශේෂත්වයක් දීලා පොඩ්ඩක් කතා බහ කරොත් එහෙම මේ වෙලාවේ කොහොමද අපි හඳුන්නේ මේ දේවල් එක්ක අපේ ජීවිතය වෙනස් මඟකට ගන්න සූදානම් වෙන්න ඕන? තරංග මහත්තයා, මේ දහමේ ගුණ කියනකොට අපි සන්දිට්ටිකෝ, ඕපනායිකෝ, ඒහිපස්සිකෝ ඔහොම කියනවනේ, අකාලිකෝ, ඔය විදිහට මේ දහම මේ මියදුනාට පස්සේ ප්‍රතිඵල ලබන්න තියෙන එකක් නෙමෙයි. විශේෂයෙන් මේ ජීවත් වෙන කාලෙදිම කල් නොයවා ඒ වෙලාවෙමත් ප්‍රතිඵල ලබන්න පුළුවන්. සමහර ඒවා කල් ගිහිල්ලා ලැබෙනවා. ඉතින් ඒක නිසා මේ ලෝකේ එහෙම දහමක් නැහැ ඇත්තටම. මේක හරියට තේරුම් අරගෙන කටයුතු කරනවා නම් ওই ප්‍රතිඵල අද්දුටුවයි. ඒ වෙලාවෙම ලබා ගන්නත් පුළුවන්. නමුත් අපිට ගොඩක් දෙනෙකුට එහි ප්‍රතිඵල නෙලා ගන්න අසමත් වෙච්ච අය ඉන්නේ බැලුවොත් එහෙම. ඇයි එහෙම වෙලා තියෙන්නේ? අපි මේ දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන ආමිෂයේ සහ ප්‍රතිපත්තියේ කියන මේ පූජා විධීන් පිළිබඳව මට දැනෙන හැටියට නම් ඇති අනවබෝධය කියන එකයි. ත්‍රිවිධ ශාසනයක් ගැන අපි කතා කරනවා. පරියාප්ති ශාසනය, ප්‍රතිපත්ති ශාසනය, ප්‍රතිවේද ශාසනය කියලා. එතකොට පරියාප්ති ශාසනය කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ අනාවරණය කරලා තියෙන, දේශනා කරලා තියෙන ධර්මය අධ්‍යයනය කිරීම, පරිශීලනය කිරීම. ඒක තමයි පරියාප්තිය. ඒ අධ්‍යයනය කරන ධර්මයේ ඇතුළත් කරුණු ක්‍රියාවට නැංවීම තමයි ප්‍රතිපත්තිය. අපිට ප්‍රතිපත්ති කියන වචනේ හුරු වෙන්නේ රාජ්‍ය ප්‍රතිපත්ති කියනවා, ජාතික ප්‍රතිපත්ති කියනවා, ඉතින් සමාජ ප්‍රතිපත්ති, ඔහොම නොඑක් ප්‍රතිපත්ති ගැන කතා කරනවා.
ධර්මයේ තියෙන ප්‍රතිපත්ති කියලා කොටසක් ඒක තමයි අර දේශනාවේ තියෙන දේ ක්‍රියාවට නැංවීමයි. ක්‍රියාවට නංවපුවම තමයි ප්‍රතිවේද ශාසනය කියන ප්‍රතිඵලය නෙලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. නමුත් අපි දැන් ඒ වෙනුවට කරන්නේ අර පර්‍යාප්තියම හදාරමින් ඉන්නවා කියලා වගේ දැනෙනවා. මම මේකට බුදුහාමුදුරන් වහන්සේගේ දේශනාවක්ම ගත්තොත් එහෙම අංගුත්තර නිකායේ තියෙනවා පංචක නිපාතේ පංච ඉට්ඨ ධම්ම කියලා සූත්‍රයක්. බුදුරජාණන් වහන්සේ අනේපිඩි සිටුතුමාට තමයි මේ සූත්‍රය දේශනා කරන්නේ. සිටුතුමාට කියනවා බුදුහාමුදුරුවෝ, සිටුතුමනි, මිනිස්සු ලබන්න මිනිස්සුන්ට ලබන්න දුර්ලභ කරුණු පහක් තියෙනවා. ආයුෂය, වර්ණය, සැපය, යසස සහ ස්වර්ගය. එතකොට මේවා ලබන්න අතිශය දුර්ලභයි, අමාරුයි. එතකොට මේවා ලබා ගැනීම සඳහා මිනිස්සු ක්‍රියාමාර්ග දෙකක් අනුගමනය කරනවා. එකක් තමයි යාඥා කරනවා, මේ අනිත් එක ප්‍රාර්ථනා කරනවා. එතකොට ආයුෂය වැඩි කරගන්න, රැකගන්න, ලබා ගන්න, ආරක්ෂා කරගන්න මිනිස්සු යාඥා කරනවා, ප්‍රාර්ථනා කරනවා. වර්ණයත් එහෙම, ඔය පහ ගැනම එහෙම සඳහන් කරනවා. ඒ වුණාට සිටුතුමනි, ප්‍රාර්ථනා කිරීමෙන් හෝ යාඥා කිරීමෙන් මේවා ලැබිය නොහැකි කියනවා. එහෙම ප්‍රාර්ථනා කරනවා නම්, යාඥා කරනවා නම් ලබා ගන්න හිතන අයට බුදුහාමුදුරන් වහන්සේ වචනයක් දෙනවා, අසෘතවත් පෘතුජ්ජනයෝ කියලා. මගේ ශ්‍රාවකයා නම්, ඒ කියන්නේ ආර්ය ශ්‍රාවකයා නම්, ප්‍රාර්ථනා කරලා හෝ යාඥා කරලා ඒවා ලබා ගන්න හිතන්නේ නැහැ. ඒගොල්ලෝ කරන්නේ මොකද්ද? යම්කිසි ප්‍රාර්ථනාවක් තියෙනවා නම් ඒ ප්‍රාර්ථනාව සමෘද්ධිමත් කරගන්න ඊට අදාළ ක්‍රියාමාර්ගය තෝරාගෙන ඒ ක්‍රියාමාර්ගය අනුගමනය කරනවා, කටයුතු කරනවා. කටයුතු කරනවා. අනුගමනය කිරීම තුළින් තමයි ඒක සාක්ෂාත් කරගන්නේ. එනිසා බුද්ධ ශ්‍රාවකයා කියලා කියන්නේ ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයෙක් කියලා එතන පැහැදිලි කරනවා. මං ඒ පංච ඉට්ඨ ධම්ම සූත්‍රයේ තියෙන කාරණේ මතක් කළේ, අද වෙනකොට අපිට මොකද වෙලා තියෙන්නේ? අද අපි යාඥා කිරීමෙන් හෝ ප්‍රාර්ථනා කිරීමෙන් තමයි ඕවා ලබන්නේ හිතලා තියෙන්නේ. එතනයි අපට වැරදුනේ. ඒ නිසා මේ ධර්මයේ තියෙන සාන්දෘෂ්ටික ඵල විපාකවත් අපිට නැහැ. කල් නොයවා විපාක දෙන ඒ ප්‍රතිඵලයවත් අපිට නෙලා ගන්න අසමත් වෙලා තියෙනවා. එහෙමනම් අපි මේ වෙසක් සමයේ අවධානය යොමු කරන එක හොඳයි. අඩුම තරමේ ඔය වගේ සූත්‍රයක් දෙකක් පරිශීලනය කරලවත්, එහෙම නැත්නම් ධර්ම සාකච්ඡාවක් දැන් අපේ අසජහඳුර මතක් කළා වගේ, ඉතින් වෙසක් දවසේ විශේෂයෙන්ම ධර්ම සාකච්ඡා, ධර්ම දේශනා පැවැත්වෙනවානේ මේ සීත රූපවාහිනිය හරහත් මේ විකාශනය කරනවත් ඇතිනේ. එතකොට අඩුම තරමේ අන්නේ ඒකටවත් සම්බන්ධ වෙලා ඒ කතිකාවත්වලට සවන් දීලා අර පර්‍යාප්තිය සම්පූර්ණ කරගන්න, සම්පූර්ණ කරගෙන සමහරුන්ට දැන් පර්‍යාප්තිය තියෙන ඕනෝටත් වඩා ධර්ම කෝෂ්ඨාගාර වාගේ සමහරු ඇව්වොත් බණෙන්ම තමයි කතා කරන්නේ, බණින්නෙත් බණෙන්ම තමයි. මේ ඒ නිසා පර්‍යාප්තිය අඩුවක් නැහැ. අපි දැන් යා යුතුයි ප්‍රතිපත්තියට. ප්‍රතිපත්තිගරුකව කටයුතු කිරීම තුළින් වෙනත් විදිහකට කියනවා නම් ධර්මයේ ප්‍රායෝගිකව ක්‍රියාවට නැංවිය යුතු කොටස ක්‍රියාත්මක කිරීම තුළින් තමයි ප්‍රතිවේදය ළඟා කරගන්න පුළුවන්නේ. මේ වෙසක් සමයේ අපි කොයි විදිහේ ප්‍රතිපත්තිද සැලසුම් කරන්න ඕනෙන්නේ, ක්‍රියාත්මක කරන්න ඕනෙන්නේ, ක්‍රියාවට නංවන්න මඟ පෙන්වන්න ඕනෙන්නේ කියන එක අපි ඉදිරියේදීත් කතා කරමු. අපේ පණ්ඩිතාමඳුරුත් මතක් කරා. එහෙමයි. අපේ ගෞරවනීය මහා සංඝරත්නයට මේ සාකච්ඡාවේ තව ටිකක් ඉදිරියට යන්න ඉඩකඩක් සකස් කරමින්ම මම කැමතියි අපේ හඳුරන්නේ අපේ මේ වැඩසටහන විවිධ පිරිස් නරඹනවා. බෞද්ධ, අබෞද්ධ, ඒ වගේම තරුණ, වැඩිහිටි මේ බොහෝ පිරිසක්. මේ මට එක මුණ ගැහුණු තරුණ කෙනෙක් මගෙන් පොඩි ප්‍රශ්නයක් ඇහුවා, මේ වැඩසටහන නරඹන කෙනෙක්. දැන් මේ අපේ ජීවිත සමහර තැන්වල ගොඩක් දුක එක්ක තමයි ජීවත් වෙන්නේ. දැන් එයා කියන විදිහට මේ ජීවිතේ හරි දුකක්. දැන් මේ දුක පොඩ්ඩක් හරි අඩු කරගන්න
අපිට ධර්මයෙන් මොනවද කරගන්න තියෙන්නේ කියන ප්‍රශ්නේ ඇහුවා. මේක අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගේ විමසන හරි වටිනවා කියලාත් මාත් එක්කම ප්‍රකාශ කරපු නිසා මේ කාරණාත් එක්කම මේක ටිකක් ගලපලා කතා කරොත් හරි වටී කියලා මට හිතෙනවා. අපි හඳුනේ හුඟක් අයගේ ජීවිත තියෙන්නේ දුකත් එක්ක වෙලිලා බැඳිලා. මෙතනින් පොඩ්ඩක් වෙනස් වෙන්න මේ කාල සීමාවරේ හිතනවා නම් මොනවද අපි කරන්න ඕන අපේ හඳුන. ඔව් ඇත්තටම සෑම පුද්දලේකුගේම ජීවිතය ගත්තහම සසරට අදාළව නම් කවුරුත් ඉන්නේ දුකක තමයි. මොකද අපි ලෞකික වශයෙන් විවිධ සැප අපේක්ෂා කරනවා. මෙලෝ වශයෙන් පරලෝ වශයෙන් ධනය උපයාගෙන අත්ති සැප භෝග සැප අනන සැප අනවජ්‍ය සැප ලබනවා. ගිහි සැප පැවිදි සැප ලබනවා. මේ සියල්ල ලෞකික නම් බුදුරජාණන් වහන්සේ අපි පිළිබඳව නික්ලේශී උතුමිකු හැටියට දකින්නේ අපි සියල්ල ආවරණය වන විදියට උඩින් බැලුවොත් අපි මේ මොනවද කරන්නේ? අපි සියලු දෙනාම සසරගත දුකේ තමයි මේ ඉන්නේ. ඒ නිසා සසරින් නිදහස් වනතුරු මේ දුක් කම්කටොළු අපිත් එක්ක යනවා. ඒ නිසා ජීවිතය තේරුම් අරගෙන ජීවිතය අවබෝධ කරගෙන ජීවිතය වටහාගෙන ජීවත් වෙන්න. ලෝකය තුළ ඒ රටේ ඒ සමාජය තුළ හමා යන විවිධ රැලි විවිධ සුළං තියෙනවා. බොහෝ තරුණ පිරිස් අනවබෝධය නිසා මේවාට හසුවීමෙන් තමන්ගේ ජීවිතයේ තියෙන තැනින් ගොඩාක් පහළට කඩා ගන්නවා, කඩා වැටෙනවා. අන්නේ තත්ත්වය අවබෝධ කරගත්තොත් අර හමා එන රැලිවලට හසු නොවි, එහෙම නැත්තං ජීවිතය වටහා දෙන මේ සුවිශේෂී දර්ශනය තුළින් තම ශක්ති පමණින් එයට සම්බන්ධ වුණොත් අර එළඹෙන දුක්කඳෝනා වලින් අපේ ජීවිතය ඈත් කරගන්න පුළුවන්. දැන් අපි දන්නවා ආමිස ප්‍රතිපත්ති පූජා දෙකක් තියෙනවා. සියලු දෙනාට එක විටම ප්‍රතිපත්තියට සමීප වෙන්න බෑ කියලා මා මුලිනුත් අදහස් දැක්වුවා. ඒකට හේතුව නානත්ත කායා නානත්ත සංඥා. ඒ පුද්ගලයාගේ දැනුම අවබෝධය කුසල සම්පන්න බව එවගේම සිතැඟි සහ කායික වශයෙන් ගත්තාම වෙනස්. බුදුරජාණන් වහන්සේ හැම කෙනාටම ගැඹුරු දහමක් දේශනා කළේ නෑ එක විට. දැන් අපි දන්නවා මහා සතිපට්ඨාන සූත්‍රය, මහා නිධාන සූත්‍රය වැනි සූත්‍ර දේශනා කුරු රට වගේ ප්‍රදේශවලදී තමයි දේශනා කළේ. ඒකට හේතුව ඒ අය බුද්ධි සම්පන්නයි. ඒ නිසා දැන් අපි ධර්මය ගැන යම් අවබෝධයක් තියෙන තැනක ධර්ම දේශනාවක් කරනවා වගේ නෙමෙයි. කෙනෙකුගේ සරල බුද්ධි මට්ටමක් තියෙනවා නම් ඒ කෙනා ධර්මයට නම් මෙසේ කරගන්න නම් සරල බුද්ධි මට්ටමට සරල ධර්මයක් දේශනා කරන්න ඕන. දැන් බුදුරජාණන් වහන්සේගේ දේශනාව තුළ තියෙනවා අනුපූර්ව ශික්ෂා කියලා ක්‍රමයක්. එතකොට ආනුපුබ්බී කතා, බුදුහාමුදුරන්ගේ කතා ක්‍රම කීපයක් තියෙනවා. ආනුපුබ්බී කතා, පරියාය කතා, අනුද්දේතම් පටිච්ච කතා, නාමි සන්තර කතා, අත්තානං පරං අනුපහච්ච කතා. මේ ආනුපුබ්බී කතා කියන්නේ අනුපිළිවෙල කතා ක්‍රමය. එතකොට පුද්ගලයාගේ මනස සරල අවස්ථාවේ සිට ගැඹුරු අවස්ථාව දක්වා පියවරෙන් පියවර අරගෙන යන ක්‍රමවේදය තමයි එතන තියෙන්නේ.
දාන කතා සීල කතා සග්ග කතා කාමා දීනව කතා කාමාන වේව ඕකාර සංකිලේශ කතා නෙක්ඛම්මානි සංස කතා. එතකොට ඒ කෙනාට එක විට ගැඹුරු දහම, ඒ කියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ චතුරාර්ය සත්‍ය කර්මයේ පුනර්භවය පටිච්ච සමුප්පාදය වැනි දේශනා නොකර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ එවැනි අයට දාන කතා දන් දීමේ ආනිසංස, සීල කතා සිල් රකීමේ ආනිසංස, සග්ග කතා දන් දෙන්න සිල් රකින්න දෙව්ලෝ යන්න. නන්ද කුමාරයා නැත්තම් නන්ද හාමුදුරුව තුල ඇති කළේ දෙව්ලොවට ආශාවක්. මොකද දෙව්ලොව යන්න නම් එන්න ධර්මයට ඔබ බවුන් වඩන්න. හැබැයි ඉලක්කයක් තිබුවේ දෙව්ලොව. දෙව්ලොව අදහස දක්වමින් ඔහුව අරගෙන ගියේ නිවනට. ඒ නිසා හැම පුද්ගලයෙකුම එක විට ඔහුට ගැඹුරු දහම ආර්ය අෂ්ටාංගික මාර්ගය දෙන්න බැරි නිසා ඔහුව ගන්නා ක්‍රමය සරල ක්‍රමයෙන් ගැඹුරු ක්‍රමයට. දැන් මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කළ වෙලාවේ ඉත්‍ය උත්‍ය සම්බල බද්දසාල යන මහරහතන් වහන්සේලා සුමන සාමණේරයන් වහන්සේ භණ්ඩුක උපාසකතුමත් එක්ක මේ ගමනට සම්බන්ධ වෙලා බලන්න බුදුරජාණන් වහන්සේගේ ගැඹුරු ධර්මය එක විට දේශනා කළේ නැහැ. උන්වහන්සේ පළමුව ලංකාවේ ජන විඥානය අධ්‍යයනය කොට ඒකට ගැළපෙනසේ දෙයක් දේශනා කළා. එහෙනම් ඒ වෙලාවේ දේශනා කරේ මොනවද? චුල්ලහත්ති පදෝපම සූත්‍රය. ඊළඟට පේතවත්තු විමානවත්තු බාල පණ්ඩිත. දැන් ලංකාවේ ජන විඥාණයට සමීප වෙච්ච අදහස් සුදහස් සිතුම් පැතුම් ආකල්ප සංකල්ප ගතිසිරිත් විශ්වාස වලට සරිලන ඒවාට ගැළපෙන යථානුයෝජනශීලී දහමක් දේශනා නොකළොත් එක පාරට ඕවා වැඩක් නෑ මිත්‍යා දේවල් පැත්තකට දාලා මෙන්න ගැඹුරු ධර්මය පිළිගන්න කියලා දේශනා කළා නම් මිනිස්සු බුදුදහමට සමීප කරන්න බෑ. මේ වටහාගත් මහින්ද මහරහතන් වහන්සේ අන්න ඒකයි සරල අවස්ථාවෙන් ගැඹුරු අවස්ථාවට ගියේ. ඒ නිසා කාටත් ආමිෂය තුලින් ප්‍රතිපත්තියට යන්න උවමනා නැති වුණත් සරල බුද්ධි මට්ටමක් තියෙන කෙනෙකුට ආමිෂය තුලින් ප්‍රතිපත්තියට යා හැකි. ඒ නිසා බුද්ධ දේශනාවේ නිසා බුදුහාමුදුරුව ආනන්ද බෝධිය රෝපණය කරමින් බෝධි වන්දනාව දේශනා කළා. ආනන්ද හාමුදුරුව බුදුහාමුදුරුවන්ගෙන් ඇහුවාම ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පෑවම මොකද දේහයට කරන්නේ? බුදුහාමුදුරුව උපදේශයක් දෙනවා ආනන්ද. මගේ දේහයට සක්විති රජ කෙනෙකුගේ ශරීරයට දක්වන ගෞරව දක්වලා ආදාහනය කළා සිවමන්සලක ඒ ධාතු නිදන් කොට ස්තූප ගොඩනගා වැඳුම් පිදුම් කරන්න ගෞරව දක්වන්න. එහෙනම් මෙයත් අපට අත්‍යවශ්‍යයි. එහෙනම් අපේ නායක මාහිමිපාණන් වහන්සේ දේශනා කොට වදාළ පරිදි ප්‍රතිපත්තියත් ඒ වගේම ආමිසයත් කියන මේ දෙකම එකට අත්‍යන්තයෙන් බැඳෙමින් ඉස්සරහට යා යුතුයි. ඇයි? මිනිස්සුන්ගේ බුද්ධි මට්ටම එක සමාන නොවන නිසා. එහෙමයි. බොහොම පිං අපේ හැමෝටම ඔබවහන්සේගේ කරුණ දැක්වීම අපිට ඉතාමත් වටිනවා. අපේ කිරින්දේ අස්සජී අපේ හැමෝටනේ මම ඔබවහන්සේව ටිකක් තව ටිකක් ප්‍රායෝගික පැත්තට ගෙන යන්න සූදානම් වෙන්නේ. මේ මොකද අපි දකිනවා ගංගාරම විහාරස්ථානයට આવත් නාගරික හෝ වේවා ගමෙන් ඇවිල්ලා දැන් නාගරික වෙලා නාගරික පරිසර ජීවත් වෙන තරුණ පිරිස් වැඩි වශයෙන් අපි දකිනවා ඔවුන්ගේ ගැටලුත් එක්ක ප්‍රශ්නත් එක්ක ඔබ වහන්සේ හම්බෙලා කතා බහ කරනවා. මේ බෝධි වහන්සේ අභියස එහෙම නැත්නම් මළුව තුල ඔබ වහන්සේ දැක්කොත් තමයි ඇවිල්ලා කතා කරනවා. සමහර අවස්ථා මම දැකලා තියෙනවා සමහරු අඬමින් ඔබ වහන්සේත් එක්ක යම් යම් කරුණු කාරණා ප්‍රකාශ කරන බෙදා හදා ගන්න. එතකොට ඔබ වහන්සේලා ඒවට උපදෙස් දෙනවා. මේ වැඩසටහන නරඹන අපේ නරඹන්නන් වෙනුනොත්
ජීවිතය හප්පංකට ගන්න මේ සුවිශේෂී කාල පරිච්ඡේදයත් එක්කම ආමිසේ ප්‍රතිපත්තිය මේ දේවලුත් එක්ක ජීවිතය හැඩගස්සා ගන්න යම් උපදේශයක් ලබා දෙනවා හරි වටිය අපේ හඳුරන්නේ. ඔව් ඇත්තෙන්ම අපේ නායක හඳුරන දෙන මහන්සෙම බොහොම පැහැදිලිව ප්‍රකාශ කළ යුතු කරුණු කාරණා ප්‍රකාශ කරන්නට යෙදුනා. ඔබතුමා අහපු ඒ ප්‍රශ්නයත් එක්ක විස්තරයක් අපි කරනවා නම් මේ බුදුහාමුදුරෝ ලෝකේ පහළ වෙලා තමන් අවබෝධ කරගත්ත මේ දහම නැත්නම් මේ ලෝකේ තියෙන යථාර්ථය අනිත් අයට පැහැදිලි කරලා ඒ අයත් මේ අනන්ත සසර තුළ විඳුණු ලබන අනේක විධ දුක්ඛ දෝමනස්යන්ගෙන් මුදවලා ඒ සියලු දෙනාම විමුක්තිය කරා යොමු කරන්න ඕන කියන අදහස තුල ඉඳගෙන ධර්ම දේශනා කරන්ට යෙදුනත් උන්වහන්සේගේ සමහරක් දේශනාවල් දිහා පැහැදිලිව බලනකොට අපිට රසක් වෙන දෙයක් තමයි සත්‍ය සසරින් එතර කරන්ට වගේම සත්‍ය සසර තුල පවතින්නත් නැත්නම් සත්‍යාගේ සසර පැවැත්ම සඳහාත් යම් යම් දේශනාවල් උන්වහන්සේ විසින් දේශනා කරන්ට යෙදුනායි කියන කාරණාව. එහෙම බොහොම සරලව අරගෙන බැලුවොත් මේ කරණීය මෙත්ත සූත්‍රයේ සඳහන් වෙන විස්තර වෙන ඒ කරුණු කාරණා එකින් එක අරගෙන බැලුවොත් ඒ වගේම මංගල සූත්‍රයේ සඳහන් වෙන ඒ මංගල කාරණා 38 අරගෙන බැලුවොත් එයින් 32ක්ම මෙලව ජීවිතයේ සැපවන්ත කරන්ට ඉවහල් වෙන කරුණු. ඒ වගේම පරාභව සූත්‍රය, වසල සූත්‍රය අරගෙන බැලුවොත් කෙනෙක් පිරිහෙන්නේ නැතුව මේ ලෝකේ පවතින්න ඕන විදිය. ඒ වගේම වසල කියලා කියන්නේ තාමත්ම පහත් කියන අදහස දෙන්නේ. ඒ නිසා පහත් තත්ත්වයට පත් වෙන්නේ නැතුව කොහොමද ලෝකේ පවතින්නේ කියලා. සිංහලෝවාද සූත්‍රය අරගෙන බලපුවම ඒ සූත්‍රේ පුරාම තියෙන්නේ යුතුකම් සහ වගකීම. එහෙම. එතකොට මේ විශ්වය මත තියෙන්න ඕන සම්බන්ධකම් නිසි ආකාරව පවත්වාගෙන එකිනෙකා කෙරෙහි කෙරෙන්න ඕන යුතුකම් වගකීම් ඉෂ්ට සිද්ධ කිරීම හරහා ඕනෝන් අතර අන්‍යෝන්‍ය සම්බන්ධතාවයක් ඇති කරගෙන මේ ලෝකේ පැවැත්ම නේද කියන්නේ. එහෙම. පවතින්න ඕන විදිය. කියන අම්මා තාත්තා දරුවන් විශේෂයි, දරුවන් පෙරලා දෙමව්පියන් විශේෂයි, ගුරුවරු ශිෂ්‍යයෝ විශේෂයි, ශිෂ්‍යයෝ ගුරුවරුන්ට, ඒ වගේම සැමියා බිරිඳ කෙරෙහි, බිරිඳ සැමියා කෙරෙහි, ස්වාමි පක්ෂයේ සේවක පක්ෂය, සේවක පක්ෂයේ පෙරලා ස්වාමි පක්ෂය, මහානුභවුණන් දායකකාරක ආදීන් කෙරෙහි කළ යුතු කාර්යයන්නේ. ඒ කාර්යයන් නිසි ආකාරයෙන් ඉෂ්ට සිද්ධ කෙරෙනකොට එතන ඇතිවෙන සමාජය ඉතාමත්ම යහපත් හිතකාමී සමාජයක්නේ. ඒතර ඒව යම් ආකාරයකින් කඩවෙලා බිඳ වැටෙනවා කියලා කියන්නේ එතනින් එහාට ගමනක් නෑ. හෙට දවසේ පැවැත්ම එහෙම නැත්නම් අනාගතයේ රැඳිලා තියෙන්නේ ඒ යුතුකම් වගකීම් මත. ඒ නිසා අපේ නෑදෑකම්, අපේ හිතවත්කම්, අපේ සමීප සම්බන්ධතා නිසි ආකාරව පැවතීම තුළ අපිට පැවැත්මක් තියෙනවා. ඉතින් ඒ පැවැත්මට තමයි බුදුහාඳුර අනිත් පැත්තෙන් කරුණු කාරණා උගන්වන්නේ. ධම්මික සූත්‍රය වගේ දේවල් අරගෙන බැලුවත් එහෙමයි. ඒතර කවුරු හරි කෙනෙක් මේ ආත්ම භාවය තුළ එයාගේ අරමුණු බලාපොරොත්තු එක්ක එයාගේ ජීවිතයේ යම් යම් කඩයින් පසු කරගන්නට යන යාමේදී මිනිස්සු ඉච්ඡා බංගත්වයට පත් වෙනවා. විශේෂයෙන්ම මේ ලෝකයේ ජනගහනය දිනෙන් දින ක්‍රමක්‍රමයෙන් වැඩි වෙනකොට ඒ වැඩි වෙන ජනගහනයට සමානුපාතිකව මේ ලෝකයේ මත තියෙන සම්පත් දේපල වැඩි වෙන්නේ නැතුව ඒවා ක්‍රමක්‍රමයෙන් ක්ෂය වෙනකොට ඒ අඩු වෙන සම්පත් වැඩි වෙන ජනගහනය අතර සමසේ බෙදෙන්නේ නැති වෙනකොට ඉස්සෙල්ලාම හටගන්න දේ තමයි තරංකාරීත්වය, කම්පිටිෂන් එක. ඉතින් ඒ තුල අභියෝගයට ලක් වෙන්නේ මනුස්සකම, නැති වෙලා යන්නේ මනුස්සකම. ඉතින් අපේ ආලුවන් අතර නෙවෙයි සමහරකට පවුලේ ඉන්න සහෝදර සහෝදරියන් අතර පවා මේ තරංකාරීත්වය නිසා
අඬ දබර නොගැලපීම් ඇති වෙලා ඒ පෞල් බේද බින්න වෙලා යන අවස්ථාවක් දකිනවා. එතකොට මෙන්න මේ වාතාවරණයක් තුළ දහම කියන එකට සමීප වෙලා ධර්මානුකූලව ඒ අවස්ථාවන් වලට මුහුණ දෙන එක තමයි ඒ අවස්ථාවන් මගහරවා ගන්න තියෙන ඉඩකඩ. ඉතින් ඒ නිසා තරුණ කෙනෙක් වෙන්න පුළුවන්, පාසල් යන වයසේ කෙනෙක් වෙන්න පුළුවන්, ඒක ඉක්මවා ගිය වැඩිහිටියෙක් වෙන්න පුළුවන්. ජීවිතේ කෙනම් හෝ ප්‍රශ්නයකට මුහුණ දුන්නම සාමාන්‍යයෙන් ඒ අය ආගමට දහමට සමීපය නම් වෙහෙර විහාරස්ථාන කරා ඇවිල්ලා ස්වාමීන් වහන්සේලා මුණ ගැහිලා ඒවට පිළිතුරු අපේක්ෂා කරන එක අතිශයින්ම වැදගත් දෙයක්. ස්වාමීන් වහන්සේලාත් ඒවට බොහොම ඌමනාවෙන් යුතුව අවශ්‍ය කරන අවවාද අනුශාසනා දීලා ඒ අයගේ ජීවිත සුරක්ෂිත කරගන්නට උත්සාහ දරන එකත් ඉතාමත් සැලකිය යුතු දෙයක්. අපේ හාමුදුරන් වහන්සේලා මේ ප්‍රතිපත්තිය ගැන, ඒ වගේම ආමිෂය ගැන බොහොම හොඳ විවරණයක යෙදුණා. ඉතින් ඇත්තෙම අපි සරලව ගත්තොත් මේ ප්‍රතිපත්තියත්, ඒ වගේම ප්‍රතිපත්තිය කරා යන්ට ආමිෂය බොහෝ සෙයින් ඉවහල් වෙනවායි කියන කාරණාවත් අපිට සමාජය තුළ පැහැදිලි වෙන දෙයක්. මොකද අමාරු දේ කරා යන්ට ලෙහිසි දේ ඉස්සෙල්ලා ප්‍රගුණ කළ යුතුයි. ඒ දෙය ආමිෂයටවත් හිත නැති කෙනෙකුට ප්‍රතිපත්තියක් ගැන හිතන්නත් අමාරුයි. අපි සාමාන්‍යයෙන් අපේ හඳුරුක බුද්ධ කාලෙම මේ ආමිෂයට තැන තිබුණා කියලා බෝධි වන්දනාවත් එක ඒක ඇත්ත. ඉතින් ඒක බුදුහාමුදුරුවෝ ඉඩ සැලසුවේ. එහෙමයි. ආනන්ද හාමුදුරුවෝ ඉල්ලන්නේ බුදුහාමුදුරුවෝ එළියට දුර බැහැර ගම්නියන් ගම්වල වඩිනකොට ඒ වෙනුවට තවත් කාය රූපයක් يعني බුදුරුවක් මවල යන්න කියලා. බුදුහාමුදුරුවෝ ඒක ප්‍රතික්ෂේප කරලා ආනන්ද හාමුදුරුවන්ට අවවාද කරන්නේ, අන්න මම බුද්ධත්වය ලැබපු ශ්‍රී මහා බෝධිය බුද්ධගයාවේ තියෙනවා. එහි සාකාවක් ගෙනල්ලා මෙහි රෝපණය කරන්න කියලා. අන්න ඒකට අර දුර බැහැරින් එන අයට මට පුදණ්ඩ ගේන පරිස්කාරාදිය තියලා වන්දනාමාන කරන්න කියලා. ඒතර බුදුහාමුදුරුව වෙනුවට බෝධිය වන්දනාව එදායින් ආරම්භ වෙනවා. අපි මල් පූජා කරන්න ගියත් අපි ඒකෙදි ගාථාවක් කියලා පූජා කරනවා. පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන ඒතේන ලබාවි මොක්කා. අපි හාමුදුරුවෝ වගේ ප්‍රාර්ථනා කරන එක, යාඥා කරන එක මුල් පද දෙක තුල තියෙනවා. මේ මල පූජා කරලා මේකෙන් මෝක්ෂය විමුක්තිය ලැබෙන්න කියලා. හැබැයි ඒකේ අවසන් පද දෙක අපිව දාර්ශනික පැත්තකට යොමු කරනවා. අපිව ප්‍රතිපත්තියකට යොමු කරනවා. පුප්පම් මිලායාති යථායි ධම්මේ, මේ මල පරවෙලා යන්නේ අම්සේද කායෝ තථායත විනාශ භාවා. ඉතින් ඕකම තමයි අපි මේ ආමිෂයේ වෙසක් උත්සවවලදී කරන වෙසක් අපි පහන් කූඩුව තුල දකින්නේ. සරසිලි. සරසිල්ල තුල පුංචි කාලේ අපි අම්මලාට වද කරලා බොහොම අමාරුවෙන් තමයි අටපට්ටම් කූඩුවක් හදාගන්නේ. ඉතින් අම්මා කල් වේලා ඇතුව කැමති කරගන්නවා අපි ඉස්කෝලේ වැඩ ටික ඔක්කොම ඉවර කරනවා අපිට සවුකොළ ගෙනත් දෙන්න කඩෙන් කියලා. අපි අපේ වැඩිහිටියෙකුට කියලා, අයියා කෙනෙකුට හෝ මාමා කෙනෙකුට කියලා බට ගහක් බට පඳුරකින් අරගෙන ඇවිල්ලා මේක සුද්ධ කළා. වැඩිහිටියෙක්ගේ උපකාරය ඇතුව මේ හටපට්ටම බැඳ ගන්නවා. හරි අමාරුයි. මේකේ අමාරුම කොටස තමයි ඇත්තෙම මේ බැඳගත් සැකිල්ල නැත්තම් අටපට්ටම කොළවලින් අලවන එක. ඒකට ඉතින් අපි ලොකු වෙහෙසක් දරන්න ඕන. හරියට රුවන් එළි සෑ ඉස්සරහ නැත්තම් කිරි විහෙර ඉස්සරහ හුලඟ තියෙන වෙලාවකට පහනක් පත්තු කරනා වගේ දුෂ්කර කාර්යයක්. මේ කිරෙන් නැති වෙන්න, රැලි වැටෙන් නැති වෙන්න මේ පහන් කූඩු අලවන එක. අපි ඒක කොහොම හරි කරගන්නවා. එහෙම කරගෙන ඒක ඇත්තෙම භාවනාවක්. ඒක කරලා අපි මේ කූඩු එල්ලනවා. එල්ලලා අපිට ලයිට් නැත්තම් අපි මේකේ ඉටි පහනක් පත්තු කරනවා. rich moisture සහ olive oil එක කරලා තියන්නේ පැටියාගේ සම සුමුදුව තියන්නයි. පන්සලට ගිහිල්ලා අපිට හාමුදුරුවන්ගේ බණ අහන්න සලස්සනවා. ඒ බණ තුල කියනවා මේ විශ්වය මත පහළ වෙච්ච අතිශයින්ම ශ්‍රේෂ්ඨ මහා පුදුම එළවන නිතිස් මහා පුරුෂ ලක්ෂණ වලින් යුක්ත 80ක් අනුව්‍යංජන වලින් යුක්ත මේ අසිරිමත් පුජ්‍යලයා මෙන්න මේ වෙසප්පෝයේ දවසේ අහවල් තැන උපන්නා. ඉන් අනතුරුව අභිසම්බුද්ධත්වයට පත් වෙනවා. වසර 45ක් ගෙවිලා මේ ශ්‍රේෂ්ඨ පුජ්‍යලයා පිරිනිවීමට පත් වෙනවා. මේක හාමුදුරුවෝ විස්තර කරලා මේ කතන්දරය පැහැදිලි කරනකොට
අපිට හිතනවා අනේ මේ ලෝකේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨම පුජ්‍යලයාටත් ඒ ඉරණම අත් වුණා නම් අපිට මොකද වෙන්නේ කියලා. ඉතින් අපි ගෙදර එනකොට සමහර විට වැහැලා අර කූඩු ඔක්කොම හේදිලා ගිහිල්ලා අර සැකිල්ල විතරක් අටපට්ටම විතරක් එල්ලෙනවා. එහෙම නැත්නම් අර ඉටිපහන පෙරලලා අර කූඩුව ගෙනි අරගෙන එල්ලපු කම්බි කොක්ක විතරයි තියෙන්නේ. හැබැයි අපි අඳන්නේ. දවස පුරා මහන්සියලා වෙහෙසිලා හදපු මේ කූඩුව විනාශ වීම සම්බන්ධයෙන් අපි තැවෙන්නේ නැහැ. ඒ අපි අවබෝධයක් ලබලා තියෙනවා අර ශ්‍රේෂ්ඨ උතුමන්ගේ ජීවිතයටත් අත්ුණ ඉරණම ඒකනම් මේක මොකක්ද කියලා. ඒක තමයි අපි යථාර්ථවාදීව මේ ජීවිතය ලෝකයේ දකිනවා කියලා කියන්නේ. ඒ පණිවිඩය ප්‍රතිපත්ති පූජාව තුලින් ලබන දෙය මේ ආමිසය හරහත් ලබන්න පුළුවන්කම තියෙනවා. ආමිසය ප්‍රතිපත්ති පූජාව මේ දෙක අතර තියෙන සම්බන්ධතාවය. ඒත් එක්කම අපි අතීතයට රැගෙන ගියා. නරඹන ඔබවත් ඔබ වැඩිහිටියෙක් නම් ඔබේ ළමා කාලයට අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ දේශන වූ කාරණාත් එක්ක ගමන් කරන්න ඇති. සමහරු කතා වහ කරනවා ඒ අතීතය හරි සුන්දරයි දැන් වර්තමානයේ වෙනස් වෙලා කියලා. දෙන ළඟ වාඩි වෙලා ඇඬූ කඳුලෙන් දුක්ඛ දෝමනස්සයට පත් වෙලා නැගිටිනවා ටිකක් දේවින්නාන්දගේ මූණ ඉඹිනවා ආයෙත් ඉඳ ගන්නවා ආයෙත් අඬනවා ඔහොම තමයි හිටියේ. ඉතින් මේක දැකපු එක ඇමතිවරේ ඒ කාලෙත් ඉඳලා තියෙනවා මේ බුද්ධියේ තියෙන එක ඇමතිවරේ කලි. ඒක නිසා ඒ හිටපු ඇමතිතුමා කල්පනා කළා මෙහෙම ගියොත් රටට මොකද වෙන්නේ? රජුරෝ දැන් සියල්ල අතහැරලා දාලා මේ මලකඳක් බදාගෙන දගලනවා. රට පාලනය කරන්නෙත් නැහැ. මේ රටාගාදයට යනවා කියලා එතුමා කල්පනා කරා. රජුරුවන්ගේ හිතේ තියෙන මේ දුක තුනී කරවන්න පුළුවන් කෙනෙක් ඉන්නවද කියලා හොයන්න. ඔහු පණිවිඩ කීපයක් ඇරලා බැලුවා. එක එක ශාස්ත්‍රවරුන්ගේ නම් කිව්වා. ශාස්ත්‍රවරුන්ගේ ගෝලයන්ගේ නම් අරගෙන ආවා. හැබැයි ඇමතිතුමා ඒකට සෑහීමකටපත් වුණේ නැහැ. ඊට පස්සේ ආට තොරතුරක් ආවා. නාරද කියලා බුද්ධ ශ්‍රාවකේ භික්ෂුන් වහන්සේ නමක් ඒ අසල ආරණ්‍ය සේනාසනයක වැඩ ඉන්නවා කියලා. ඔහු අහලා තිබුණා බුදුහාමුදුරන් වහන්සේ පිළිබඳව. බුදුහාමුදුරෝ ලෝකේ යථාර්ථය පැහැදිලි කරන කෙනෙක්ක. උන්වහන්සේගේ ශ්‍රාවකයොත් එසේ වෙන්න පුළුවන් කියලා හිතුවා. හිතලා අපේ මහරජතුමා නාරද හාමුදුරුවෝ ගාවට ගෙනියන්න ඕන කියලා තීරණය කරලා කලින් ඇමතිතුමා ගියා නාරද හාමුදුරුවෝ හම්බෙන්න. ගිහිල්ලා කියනවා අපි ලොකු විපත්තියක වැටලා ඉන්නවා. අපේ මහරජතුමා මෙහෙමයි දැන් ඉන්න තත්වය. එතුමාගේ හිතේ තියෙන දුක තුනී කරන්න පුළුවන්කමක් තියෙනවාද කියලා. නාරද හාමුදුරුවෝ කියනවා ඒකට හොඳම වෙලාවයි මේ රජුරෝ එක්කරගෙන එන්නේ කියලා. දැන් රජුරෝ රාජලීලාවෙන් ඉතින් එක්කරගෙන එනවා. ආවහම නාරද හාමුදුරුවෝ දැන් ස්වභාවය දන්නවනේ රජුරුවන්ගේ. ඒ නිසා කියනවා මහරජතුමනි අපි කාරණා පහක් දිනාපු නැති අය. ඔබතුමාගේ රාජ්‍ය බලය යොදවලා දිනන්නත් බෑ ඒවා. ධන බලය යොදවලා දිනන්නත් මොනම බලයකින්වත් දිනා ගන්න බැරි ඒවා. එකක් තමයි මේ ජරාවට පත් වෙන ඒවා තියෙනවා ලෝකේ. ඒවා ජරාවට පත් වෙනවමයි. රජුරෝ මොන බලයක් හදුවත් නවත්ත ගන්න බෑ. දිරනවාමයි. දිරන්න ඇති වෙච්ච දේවල් දිරනවා. ඒක නවත්තන්න බෑ. ඊළඟට ලෙඩ දුක් හැදෙන දේවල් තියෙනවා. අපේ ශරීර ගත්තොත් අපේ ශරීර වලට ලෙඩ හැදෙනවා. ඒක නවත්තන්න බෑ. අපට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ලෙඩ හැදුනට පස්සේ සමනය කර ගැනීම සඳහා මොනවා හරි කරන්න. හැබැයි ලෙඩ හැදෙනවා. ඒක දැනුම් දීලා හැදෙන්නේ නැහැනේ. ලෙඩ හැදෙන්නම තමයි මේක ඉපදිලා තියෙන්නේ, ඇති වෙලා තියෙන්නේ. ඒ නිසා හැදෙනවා. ඒක නවත්තන්නත් බෑ මොනම ක්‍රමයකින්වත්. රජුරවන්ට රාජ්‍ය බලය යොදවලත් බෑ. අපිට ධන බලය හෝ නිල බලය මොකක්වත් යොදවලා බෑ. ඒ වගේම තමයි මරණ ධර්මය කියන එක. මැරෙන්න ඇති වෙච්ච දේවල් මැරෙනවාමයි. ඔව්. ක්ෂය ධර්මය කියන එකත් එහෙමයි. ඔහොම දැන් කරුණු පහක් රජුරවන්ට පැහැදිලි කරලා දෙනවා. පැහැදිලි කරලා දුන්නාට පස්සේ ටික වෙලාවක් රජුරෝ දැන් කල්පනා කරනවා. දිරන ඒවා දිරනවා. මෙච්චර කල් දැනගෙන හිටියේ නැත්තේ ඒක තමයි. රජුරෝ හිතාගෙන ඉන්නේ නෑ රාජ්‍ය බලය යොදලා කරන්න බැරි දෙයක් නෑ කියලානේ. එහෙමනේ. ඒක නිසා වටිනාත් කියනවා දින එහෙම එහෙමනේ කියන්නේ. සාමාන්‍යයෙන් මොනවද කරන්න බැරි ඕන එකක් කරන්න පුළුවන්. ඉතින්
අද කතා කරනවා විධායක බලය වායකක් තියෙනවා නම් කියලා එමෙනි කියන්නේ. හරිද? එදා තිබ්බ රාජ්‍යවලනේ. ඉතින් රජුරවන්ට කරන්න බැරි දෙයක් නැහැ කියලා. හැබැයි රජුරෝ ඒ වෙලාවේ තේරුම් ගත්තා මට කරන්න බැරි දේවල් කොච්චර තියෙනවද? දිරන්න ඇති වෙච්ච දේ දිරනවාමයි. නැති වෙන්න හැටි හටගත් දේ නැති වෙනවාමයි. ඒ වගේම ලෙඩ දුක් හැදෙන්න හටගත් දේ තුල ලෙඩ දුක් හැදෙනවා. මේ ටික එයා කල්පනා කරලා මෙච්චර දවස් මගේ හිතේ තිබුණු ශෝකය යටපත් වුණා හාමුදුරනේ කියලා නාරද හාමුදුරන්ට කියනවා. ඊට පස්සේ රජුරෝ ආන කොහොමද ඒක කළේ? මේක හාස්කමක් වගේනේ. අර මිනිහ බදාගෙන ඉන්න දඟලපු මිනිස්සයානේ. ඉන් පස්සේ නාරද හාමුදුරුව කියනවා මේක තමයි ශෝක සල්ල හරණ ක්‍රමය කියලා. ඒ කියන්නේ ශෝකේ නැමෙති උල ඇනිලා තිබුණේ ඒක ඉවත් කරපු සල්ලි කර්මයක් මේකලේ. ඒක ඉවත් කරන්න තථාගතයන් වහන්සේ දේශනා කරපු ක්‍රමවේදය කියලා. ඕක තමයි ශෝක සල්ල හරණ සූත්‍රයේ තියෙන. දැන් එතන උනේ මොකද්ද? අපි අස්සජන හඳුරු මතක් කරපු දේ. ඒ කියන්නේ රජ්ජුරුව අනවබෝධයෙන් ඉන්න තාක් දුකයි. ඒකයි. ඒ නිසා තමයි වැළපුණේ අර මිනිහට පණ දෙන්න වගේ මිනිහ තියාගෙන මාස ගණන් තියාගෙන ඉන්න කල්පනා කරලා මේක ඉඹ සිප වැළඳගෙන එහෙම ඉන්න කල්පනා කළේ. හැබැයි රජ්ජුරුවන්ට අවබෝධය ලැබුණාට පස්සේ මොකද වුනේ? රජ්ජුරුව අන්න ලෝකේ දැක්ක නුවණින්. ඒ දැකීම නිසා තමයි ඔහුට සැනසෙල්ල ළඟා කරගන්න පුළුවන් වුනේ. ඒ නිසා මේ බුදුදහම කියලා කියන්නේ මම ආයමත් කියනවා මේ දෘෂ්ටිය වෙනස් කරපු ඉගැන්වීමක්. බුදුහාමුදුරුව තමයි මේ ලෝකේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨතම දෘෂ්ටි පරීක්ෂකවරයා. හොයාගෙන ගියා සමහර අයගේ දෘෂ්ටිය වැරදි තැන් තියෙන පුජ්‍යලයන්ගේ දෘෂ්ටිය නිවැරදි කරන්න. ඇතැම් පුජ්‍යලෝ තමන්ගේ දෘෂ්ටිය වැරදි බව දැනගෙන බුදුහාමුදුරුවන් වහන්සේ හොයාගෙන ආවා. ඒ මගේ දෘෂ්ටිය නිවැරදි කරගන්න ලෝකේ පහළ වෙන ඉන්න අද්විතීය පුජ්‍යලයා කියලා. ඉතින් ඒ නිසා මේ වෙසක් සමය අපට මේ දර්ශනය මේ ධර්මය පිළිබඳව ගැඹුරට හදාරන්න, ඒ හැදෑරීම තුළින් තමන්ගේ දෘෂ්ටිය වෙනස් කරගන්න මීට වඩා හොඳ කාලයක් නම් එන්නේ නැහැ කියන එක තමයි කියන්නේ. හොඳම කාලේ දැන් එළිමිලා තියෙනවා. දුක හරණය කරගන්න, නිවැරදි දෘෂ්ටිය, නිවැරදි දැක්ම හොයාගෙන යන්න. මම කැමතියි අපේ මාලිමඩ පඤ්ඤාසාර අපේ හඳුන්නේ බුහන්සේගෙන් විමසන්න මේ කරුණු කාරණා සියල්ලම දැන් කැටි කරලා මේ අවසන් විනාඩි කිහිපයට අපි ඇවිල්ලා ඉන්න මොහොතේ අපිව නරඹන අපේ හේතු තුන වෙන බුහන්සේට දේශනා කරන දෙන කරුණු කාරණා පිළිබඳව විමසීමක් කරන්න. ඔය ඇත්තටම මේ වෙසක් කාලය තුල ලංකාවේ දසදෙස විවිධ පළාත්වල විවිධ උත්සව සංවිධානය කරනවා. ළමා ලපටින් එකතු වෙලා ඇත්තටම කරන යම් යම් දේ තියෙනවා. පහන් කූඩු හදන ඒවා වගේම දන්සල් පවත්වන දේවල් වැනි දේ දකින්න තියෙනවා. ඒ වගේම නාට්‍ය ප්‍රදර්ශනය කිරීම මේ වගේ දේවල්. දැන් මෙතනදී ඔබ මේ සියල්ල කරන්නේ බුදුහාමුදුරුව මුල් කරගෙන අරමුණු කරගෙන නම් බුදුරජාණන් වහන්සේට හෝ ධර්මයට හෝ අගෞරවයක් නොවනසේ එවැනි දේ කිරීමට වග බලා ගන්න එක තමයි වඩාත් වටින්නේ. දැන් සමහර ස්ථානවල ඇත්තටම දන්සලක් දෙන එක ඊටම හොඳයි. නමුත් මේ දන්සල පවත්වන්නට අරමුණු කරගත්ත දේ ඔබේ හිතේ තියෙනවද? ඒ ගැන මොහොතක් හිතන්න ඕන. ඒකේ අපේක්ෂාව දන්සල මොවා කරගෙන ඔබ කීයක් කරි හොයාගන්න එක නම් එතන ඔබේ තේමාව සම්පූර්ණයෙන් ඔබේ ගිලිහී යාමක් වෙනවා. ඒ වගේම දන්සල අවසානයේ ඔබ දාන්නේ අර කැරොල් සංගීතය දාගෙන බජව්වක් නම් එතකොට බුදුහාමුදුරුවන්ට කරන ගෞරවයක් නෙමෙයි ඒක අගෞරවයක් බවට පත් වෙනවා. ඒ නිසා හැම මොහොතකම මේ වෙසක් උත්සවය බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මේ සිද්ධ කරන්නේ. ඒ නිසා මේක බුදුහාමුදුරුවන්ට අගෞරවයක් නොවනසේ මේ කටයුතු සිද්ධ වෙනවා නම් ලංකාවේ කුමන පළාතක සිද්ධ වුණත් ඒක තමයි ඔබ කුඩා දරුවන් වේවා, තරුණ දරුවන් වේවා, වැඩිහිටියන් වේවා මෙන්න මේ පිළිබඳව අවධානය යොමු කරන්න ඕන. ඒ වගේම විවිධ නාට්‍ය ප්‍රදර්ශනය කරනවා. අපි දන්නවා
ජාතක කතා තමයි මේ වෙලාවේදී නාට්‍ය බවට පත් කරගන්නේ. දැන් නාට්‍යයක අරමුණ වෙන්න ඕන මිනිසුන් සතුටු කිරීම පමණක් නොවේ. නාට්‍යයක අරමුණ වෙන්න ඕන ජාතක කතාවේ ඒ කතාවක් ගත්තාම සුදු චරිතයක් හා කළු චරිතයක් දෙකක් තියෙනවා. එතකොට මේ සුදු චරිතය බෝධිසත්ත්ව චරිතය, කළු චරිතය දේවදත්ත චරිතය. එතකොට දේවදත්ත චරිතය නිසා තමයි සුදු චරිතය බෝධිසත්ත්ව චරිතය කැපී පේන්නේ. නමුත් අපේ අරමුණ වෙන්න ඕන එතන නුගුණ නැත්තම් දුර්ගුණ හුවා දක්වලා ඒවාට පුද්ගලයා සමීප කරන්න නෙමෙයි, සුගුණ යහපත් ගුණ ධර්ම පුද්ගලයා තුළ වර්ධනය වන තේමාව ඉස්මතු කරන්න. සමහර නාට්‍ය පෙන්නනවා ඒවායේ අවසානයේ ගන්න තියෙන්නේ අර ජාතක කතාවේ තේමාව පැත්තකට ගිහිල්ලා ඔවුන්ට කැමති තේමාවක් ඉස්මතු කරලා හුදු විනෝදාස්වාදයේ පමණක්, එහෙම නැත්නම් දුර්ගුණ පමණක් එතන ඉස්මතු වෙනවා නම් ඒයින් තේරුමක් නැහැ. දැන් අපි වෙස්සන්තර ජාතක කතාව ගත්තොත් ජාතක කතාව නාට්‍ය බලන්නේ, නාට්‍ය පෙන්වන්නේ ඔබට වෙස්සන්තර රජුරෝ ගැන දේශයක් ඇති කරගන්න නෙවෙයි. එහෙම නැත්නම් ජාලිය ක්‍රිෂ්ණ දිනා දෙන්න දන් දෙනකොට නාට්‍ය බලලා ඉවර වෙලා අනේ පව් කියලා ගෙදර යන්න නෙවෙයි. එහෙනම් මේ නාට්‍ය පෙන්වන්නේ මේක වෙස්සන්තර විශ්වාන්තර මේ නාට්‍ය තුලින් ඔබ තුල ඇති කරන්න උත්සාහ කරන්නේ දානයයි. වෙස්සන්තර රජුරෝ ඇස්සිස් මස්ලේ දන් දීලා අමුදරුවනුත් දන් දුන්න නම් මේ භවය තුළ ඒක බලන අපි තුළ ඇති කරගන්න ඕන. ඇයි අපිට එතුමා එච්චර දන් දුන්න නම් අපිට බත් මිටක් තෙල් බිඳක් අනුන්ට දන් දෙන්න බැරි ඇයි කියන තමාගෙන් විමසා සිටින තත්ත්වයක් ඇති කරගන්න ඕන. ඒ නිසා හැම විටම හුදු විනෝදාස්වාදයට පමණක් නැඹුරු නොවි බෞද්ධ හැඟීමක් ඇතිව ආමිසයෙන් ප්‍රතිපත්තියට සමීප වෙන වැඩපිළිවෙලකට ඔබේ අවධානය යොමු කරන්න කියන පණිවිඩය දෙනවා මේ වැඩි වෙලාවක් අපේ අස්සජි පණ්ඩිත හාමුදුරන්ට ලබා දෙනවා. බොම්බින් අපේ හඳුන්නේ අපි හිතමු ඒ හිතලා ඒ විදිහට ක්‍රියාත්මක වෙමු. බුද්ධාලම්බන ප්‍රීතියෙන් යුතුව මේ වෙසක් කුල්ල සමරමින් ජීවිතයට අරුතක් එක් කරගන්න අපි උත්සාහ කරමු. අපේ හඳුන්නේ බුද්ධ රශ්මි ජාතික වෙසක් උළෙල අපි පවත්වන්න සූදානම්. මේ පිළිබඳව අවසන් වශයෙන් අපි යමක් සිහිපත් කරලා විශේෂයෙන්ම බුද්ධාලම්බන ප්‍රීතියෙන් යුතුව මේ කරන්නා වූ වැඩකටයුතුත් එක්ක අපේ ජනතාවට ඔබ වහන්සේට දැනුවත් කරන දින කරුණ කරුණාට දැන් ඉඳ කඩක් වෙන කරන්න අපි සූදානම්. ඔව් අපේ හාමුදුරන් වහන්සේ වැදගත් කාරණා දෙකක් ඉස්මතු කළා. ඒ කාරණා දෙක මත ඉඳගෙන මේ විස්තර කිරෙල කරන්න ඕන. ඒ තමයි වෙසක් උත්සව කරනවා නම් වෙසක් උත්සව කළ යුත්තේ කොයි විදියටද කියන එක. දෙවෙනි කාරණාව නාට්‍ය වගේ දේවල් තොරන් එහෙම නැත්නම් වෙනමං අභිනයින් කරන කිසියම් හෝ කටයුත්තක් කරද්දී ඒ තුලින් ගම්මෙමාන වෙන නැත්නම් ඒ තුලින් දෙන්න හදන පණිවිඩය නිවැරදිව සමාජගත කරන්න වග බලා ගන්න ඕනේ කියන කාරණා. ඒ දෙකම හරි වැදගත් විශේෂයෙන් අද කාලේ. ඉතින් වෙසක් උත්සව කරනකොට අපි තවත් කල්පනා කළ යුතු කාරණා කීපයක් තියෙනවා. ඒ තමයි වෙසක් උත්සව සංවිධානය කරන අය සහ වෙසක් උත්සව නරඹන්නේ අය දෙපිරිසටම දෙන පණිවිඩයක්. අපි සමාජය තුළ මෙවැනි උත්සව කරනකොට අර මූලික පරමාර්ථ වලින් නැත්නම් අරමුණු වලින් බැහැර වෙන්න හොඳ නැහැ කියු තැනට අපි ආ යුතුයි. ඒ කියන්නේ වේවැල් සංස්කෘතිය ඉවත් කරලා උළු බක්කු නටන සංස්කෘතිය ඈත් වෙලා ඒ වගේම වෙස් මුහුණු දාගෙන එන එක හරිම වැදගත්තේ. ඒත් එක්කම නලා පිඹගෙන ශබ්දකාරී ගෝසාකාරී විදියට අර තියෙන කෙනෙක් මේ වෙසක් උත්සවයකට ආපුවම එයාගේ හිතේ මේ දකින දෙයින් මේ විඳින දෙයින් හිතේ පහන බවක් ඇති වෙන්න ඕන. ඒකට හානි වෙනවා නම් ඇත්තෙම ඒ වෙසක් උත්සවවලින් ප්‍රයෝජනයක් නැහැ. ඉතින් ඒක නිසා ඒ ගුණාත්මක බව වෙසක් උත්සවවල තියාගත යුතුමයි. එහෙම නැත්නම් ඒ එන අයට අපිට හරියට නිවැරදිව අනුවැඩියක් දෙන්න බැරි වෙනවා. අනිත් අය වෙසක් උත්සව නරඹන්න එනකොටත් ඒ අය වග බලා ගන්න ඕන. තමන්ගේ තරුණ වයසේ ඉන්න දරුවෝ එක්කන් එනකොට ඒකට ඒ අයට සුදුසු ඇඳුම් අඳගෙන එන්න. ඒතොර ඒ අයට අනවශ්‍ය විදිහේ කරදර හිරිහැරවලින් ඈත් වෙන්න පුළුවන්. ඒ වගේම තමන්ට පානය කරන්න ජලය වගේ දේවල් මේ කාලෙ ඉතින් කොච්චර දන්සල් එහෙම දුන්නත්
තමන්ගේ ශරීර සෞඛ්‍ය පිළිබඳව තමන් හිතන්න ඕන. ඒ වගේම ඒ අයට අද කාලේ හැටියට නගරයට එනකොට නගරේ අපවිත්‍ර නොවන වෙන දේවල් විශේෂයෙන්ම ඔලිතින් වගේ දේවල් අරගෙන වෙලා නගරය අපිරිසිදු කරන එක, තමන්ගේ කුණු කැසල වගේ දේවල් නිවැරදි තැන්වලට දාන එක, ඒ වගේ දේවල් පිළිබඳවත් අපි හිතන්න ඕන. අපි ඒව තුළ හැදෙන්න ඕන. අනිත් එක මෙවැනි වෙසක් උත්සව එක්ක අපි තව ලෝකෙට දෙන පණිවිඩයක් තියෙනවා. අපේ රටවල් වල එන සංචාරකයෝ අපිට ඇත්තෙම තුන් ආකාරයකට වර්ගීකරණය කරන්න පුළුවන්. සමහරක් අය හුදෙක් සංචාරයේ පිණිස එන අය, විනෝද වෙන්න එන අය, අපිට ගොඩක් වෙලාවට මුහුදු වෙරළවල අයින්වල, ඒ වගේම සමාජ ශාලාවල් වල, ඒ වගේ තැන්වල ඇවිල්ලා විනෝද වෙන්න එන අය. තව කොටසක් එනවා විශේෂයෙන්ම ඔය තායිලන්තය, බුරුමය, කාම්බෝජය, ලාඕස්, වියට්නාම් වගේ රටවල් වලින්. ඒ අය එන්නේ පිල්ග්‍රිමේජ්ලා හැටියට, කියන වන්දනා කරුවන් හැටියට. ඒ අය ඔක්කොම සිද්ධාස්ථාන වන්දනා මාන කරගෙන යන අය. තව පිරිසක් එනවා, ඒ අය එන්නේ ආධ්‍යාත්මික ගුණ වගාවක් ඇති කරගන්න, ස්පිරිචුවල් ඩිවලප්මන්ට් හොයාගෙන යන අය. ඒ අය ඇවිල්ලා බණ භාවනා කරන තැන් අපේ මේ තේරවාදී පිරිසුදු බුදුදහම පිළිබඳ ගවේෂණය කරන්න එන අය. ඉතින් මේ වෙසක් උත්සවත් එක්ක අපිට පුළුවන් ලෝකෙට අන්නේ පණිවිඩය දෙන්න. දැන් සිංගප්පූරු වගේ රටවල් අපි දකිනවා ආගමික දේවල් වලට මුල් තැනක් නොදුන්නත් ක්‍රිස්මස් වගේ කාලේ එනකොට මං හිතන්නේ වැටිකන් එකේවත් අර ඕචර්ඩ් රෝඩ් එක තරම් සරසනවා කියලා. ඒව බලන්නම යුරෝපියන් සිංගප්පූරුවට එනවා. ඒ වගේම දීපාවලි වගේ එනකොට සරංගුන් පාර, සරංගුන් රෝඩ් එක මං හිතන්නේ ඉන්දියාවේ මැඩ්‍රාස් නුවරත් එහෙම සැරසිල්ලක් නැහැ. චීනෙවත් සරසන්නේ නැහැ චයිනීස් නිව් ඉයර් එකට සිංගප්පූරේ චයිනා ටවුන් තරම්. ඉතින් ඒ තුල ඒ රටවල් වග බලාගෙන තියෙනවා සංචාරකයන් ඒ රටට ගෙනල්ලා ඒ රට තුල ආර්ථිකමය පිපිදීමක් ඇති කරගන්න. ඉතින් දැන් ඉස්සර වගේ නෙවෙයි වෙසක් ලෝකේ නිවාඩු දිනයක් හැටියට පත් කරලා තියෙනවා. ලෝක අවධානයට යොමු වෙලා තියෙනවා. උදාහරණයකට කිව්වොත් දැන් අපි ඔය නවම් මහා පෙරහැර මුල් කාලේ පවත්වද්දී පෙබරවාරි මාසේ ටුවරිස්ලා කවුරුත් නැහැ. එයාට අවබෝධයක් නැහැ, එන්නෙත් නැහැ. ටුවරිස්ලා එන මාසිකුත් නෙමෙයි පෙබරවාරි කියන්නේ. නමුත් දැන් වෙනකොට පෙබරවාරි වල මිනිස්සු ඔක්කොම ගෲප් හැදිලා ඒ කට්ටිය පෙරහැර බලන්න කියලා ඇවිල්ලා ටුවරිස්ලාගෙන් පිරෙනවා. ඒ නයි පෙරහැර විතර බල්ල යන්නේ නෑනේ. ඒ නිසා මේ වෙසක් උත්සව කියන ඒවටත් ලෝකෙට පණිවිඩයක් දෙන්න බෞද්ධ රටවල් වල අය නෙවෙයි අනිත් රටවල් වලටත් ඇවිල්ලා අපි අනු සංස්කෘතියනේ මේ තොරන් සංස්කෘතිය. දැන් බල්බ් එක තෝමසල්ලා එඩිෂන් හොයාගත්තට, වෛරය තව කෙනෙක් හොයාගත්තට, විදුලිය තව කෙනෙක් හොයාගත්තට මේ ඔක්කොම එකට එකතු කරලා නිවෙන්නපත් වෙන්න සකස් කරලා අමුතු රූප රටා මවලා අමුතු දෙයක් කියන්න උත්සාහ කරන්නේ අපේ බාසු නැහැ මේ මේ විදුලි කාර්මික. ඒතකොට තොරන් සංස්කෘතිය ලංකාවෙන් පිට කොහෙවත් නැහැ. දැන් ගිය වතාවේ ඇත්තෙම වෙසක් ජාතික වෙසක් උත්සවය වෙනුවෙන් මෝදි නරේන්ද්‍ර මෝදි එමෙතුමා ලංකාවට ඇවිල්ලා අපේ වෙසක් උත්සවයට සම්බන්ධ වුණා. ඒක ලෝකෙට කිය පණිවිඩයක් වුණා. එතුමා අපිට යෝජනා කළා වෙසක් උත්සවයට දිල්ලි නගරයේ යම් සැරසිල්ලක් කරන්න කියලා. ඉතින් ඒ වගේ විවිධ රටවල් වලින් මේ රටට සංචාරකයන් ගෙනල්ලා පණිවිඩයක් දෙන්න හොඳ අවස්ථාවක් කරගන්න ඕන මේ අවස්ථාව. ඉතින් ඒක රජයේ පැත්තෙන් කරගන්න පුළුවන් දෙයක්. ඒ කාලවකවානුවන් තුළදී මේවට යම් යම් පිරිස් එනවා කියලා කියන්නේ ඒවා ඒ අය මේ රට තුළ කොළඹ නගරය තුළ වැඩි කාලයක් ඒ අය රඳා පවතිනවා. ඒ අය මෙසක් බල්ලයනාව විතරන්නේ තව බොහෝ දේවල් වලට දායක වෙනවා. ඉතින් මම හිතනවා ඉතින් ඒ වගේ අවස්ථාවක් කරගන්න පුළුවන් මේ බුද්ධ රශ්මියේ ජාතික වේ සම්මංගල්ලේ. මම හිතනවා ජාත්‍යන්තර රටව එක එක රටවල් වල තියෙන ඒ උත්සවවලට ගොඩක් සමීපත්වයක් උසුලන විදිහට අලංකාරවත් විදිහට ඒ කටයුත්ත කරනවා කියලා. ඉතින් අපි උත්සාහ කරනවා මේ අවුරුද්ද තුලත් සියලු දේම අංග සම්පූර්ණව මේ දින හතර විශාල ජනතාවකට ඇවිල්ලා යාය වෙනුවෙන් අවශ්‍ය කරන ගමන් පහසුකම්, සෞඛ්‍ය පහසුකම්, සනීප ආරක්ෂක පහසුකම්, ඒ වගේම විවිධ පැතිවලින් අපි අවශ්‍ය ආරක්ෂා ශ්‍රී ලංකා පොලිසිය ලබලා දෙනවා. අනික සඳහන් කරන්න ඕන මේ කොළඹ කරන මේ මහා සංස්කෘතික මංගල්‍යය වෙනුවෙන් සියලු ජාතීන්, සියලු ආගමිකයන් දායක වෙනවා, තොරන් ඉදි කරනවා මුස්ලිම් අය. ඒ වගේම අනිත් මුස්ලිම් කියන්නේ ව්‍යාපාරික අය මේකේ සිය කැමැත්තෙන් ඒක මේ අපිත් එක්ක ඒකට සම්බන්ධ වෙන්න ඕන කියන හැඟීම ඇතුව. එතකොට අනිත් ආගමික අය, අනිත් ජාතිය, එයාත් මේකේ කොටස් කරගෙන කරන්නේ. එතකොට වචනේ පරිසමාප්ත අර්ථයෙන් ගත්තොත් මේක ජාතික වෙසක් උළෙලක්ම තමයි. ඉතින් මේ තුල ජාතික සමගිය වගේම ආගමික සහජීවනයත් මේ තුල ඇති කරගන්න පුළුවන්. ඒ නිසා උතුරත් දකුණත් සහ අනිකුත් පළාත්වලනොත් ජනතාවට ඒක රාසි වෙලා බොහොම සාමකාමීව බොහොම තැම්පත්ව නැළඹිය හැකි, ඒ වගේම මේ සක් කලාප තුළ
ඒ සැරිසරණ අය තුළ ශික්ෂණයක් ඇති කර ගන්න පුළුවන් යම්කිසි ආදර්ශමත් වෙසක් උත්සවය බවට පත් කිරීම තමයි මූලික අරමුණ. මේ සුවිශේෂී වෙසක් මංගල්‍ය, බුද්ධරශ්මි ජාතික වෙසක් මංගල්‍ය සියලුම ස්ථාන ආවරණය කරමින් සජීවීව මේ දින හතර පුරාවටම මාධ්‍ය ආවරණය ලබා දෙන්නට සියද මාධ්‍යචාර්ය සූදානම් වෙලා ඉන්නවා කියන එක දැන් ඔබ හොඳ ආකාරව දන්නවා. අපි මේ පිළිබඳව ඔබට නිරන්තරයෙන්ම දැනුවත් කරනවා. ඉතින් ඒ නිසා මේ සියලු කරුණු කාරණා අපේ මාධ්‍ය රහ ඔබ වෙත සමීප කරනත් සූදානම් කියන එකත් අපි මේ මොහොතේ සිහිපත් කරනවා. ඒ සිහිපත් කිරීමත් එක්කම යාත්‍රා දවසේ වැඩසටහන අවසන් කරන්න පෙර අතුමයි තමත් ගෞරවපූර්වක ආරාධනා කරනවා අපේ නෙළුවකන්ද ඥානන්ද හඳුරන්ට. අපි හඳුන්නේ මේ සියලු කාරණාත් එක්ක විනාඩියකින් මාරින් මේ වැඩසටහන අවසන් කරන්න ඔබ වහන්සේගේ කරුණු කාරණා පැහැදිලි කරගන්න. අපි මෙතෙක් වෙලා කතා බහ කළේ එළඹෙන වෙසක් සමය අපි කෙසේ කටයුතු කළ යුතුද කියන කාරණය. මේ ලෝකයේ නෙමෙයි සමස්ත විශ්වයටම පහළ වුණු ප්‍රබුද්ධම පුද්ගලය හැටියට සලකන ලෞතුරා බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් අපි පවත්වන මේ වෙසක් උත්සවය අපි සියලු දෙනා වහන්සේම මේ ප්‍රකාශ කරන්න යෙදුනේ අලුත් දෙයක් නෙවෙයි ප්‍රබුද්ධ වෙසක් මංගල්‍යයක් බවට පත් කරගමු කියලා. ගත වූ වෙසක් සමයන්වල අපේ අතින් යම් යම් අඩුපාඩුකම් දුර්වලතා ඇති වෙන්න ඇති. ඒවා මගහරවාගෙන තේරුම් අරගෙන හොඳ අවබෝධයකින් යුක්තව අපි සියලු දෙනාම ගිහි පැවිදි ස්ත්‍රී පුරුෂ සියලු දෙනාම එකතු වෙලා ප්‍රබුද්ධ මානසිකත්වයක් ඇතුව අපි මේක සැලසුම් කරගෙන ක්‍රියාත්මක කළොත් අර බුදුහාමුදුරන් වහන්සේ බලාපොරොත්තු වුණ බුද්ධ ශ්‍රාවකයන් තුළ තියෙන සුවිශේෂතාවය අන්‍ය ආගමිකයන්ට සහ අන්‍ය ජාතිකයන්ට දකින්න පුළුවන්කම ලැබෙයි. මොකද අවුරුද්ද පුරාම අපි සැනකෙලි පවත්වනවා, මොනවා හරි මාතෘකා යොදාගෙන සංගීත ප්‍රසංග පවත්වනවා, විනෝද වීම සඳහා යම් යම් දේවල් කරනවා. මේ වෙසක් සමය එවැනි දේවල් වලට යන්නේ නැතුව හොඳ මානසිකත්වයක් ඇතුව එන දකින අයට සම්බන්ධ වෙන අයට කදිම ජීවිතාදර්ශයක් ලබා ගන්න පුළුවන් පාඩමක් ලබා දෙන ආකාරයට පවත්වන්න පුළුවන්කම ලැබෙනවා නම් ඒක මං හිතන්නේ විශිෂ්ට ජයග්‍රහණයක් වෙනවා. අපි සියලු දෙනාම ඒ සඳහා පෙළ ගැසිය යුතුයි කියන කාරණය තමයි අද අපි සිහිපත් කරන්නේ. එහෙනම් සොම්පින් අපේ හඳුන්නේ අද දවසේ අපේ මේ සුවිශේෂී යාත්‍රාවට සරණ සඳහා වැඩම අව달 මහා සංඝරත්නයට අපේ ගෞරවපූර්ව ස්තුතිය පුද කරන්න සූදානම්. අඩු ගන්නා මුද්‍රිවත්ත දීපාලෝක විහාරයේ විහාරාධිපති මහරගම චතික අධ්‍යාපනායතනයේ කතික ආචාර්ය දෙකටන රජහේන ගුණසිරි සදාම්නිකේතනයේ අධ්‍යක්ෂ පූජ්‍ය නළුවා කන්දේ අවසරාපේ ඥානන්ද අපේ හඳුන්නේ බොහොම පිං අද දවසේ වැඩියට මේ කරුණු කාරණා පැහැදිලි කරලා දෙන්නට. ඒ වගේම දෙහිවල නැදිමාල රූපසිංහ පාරේ පැසර සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක රාජකීය පඬිතු දර්ශනපති මාලිමුඩ පඤ්ඤාසර අපේ හඳුනන ඔබ වහන්සේට බොහොම පිං අද දවසේ වැඩියට මේ කරුණු කාරණා අපිට තමත් මැනවින් පැහැදිලි කරලා ජීවිතයට ආදර්ශයක් එකතු කරාට. ඒ වගේම කුණු පිටිය ගංගාරාම විහාරාධිකාරී ආචාර්ය පූජ්‍ය අවසරයි කිරින්ද අපේ අස්සජි හඳුන්නේ ඔබ වහන්සේට බොහොම පිං හැමදාමත් ඔබ අපිට උපදෙස් ලබා දෙන ඔබ වහන්සේ අද දවසේ යාත්‍රා වැඩසටහනට වැඩම කරමින් අපට මේ කරුණු කාරණා පැහැදිලි කරලා දෙමින් විශේෂයෙන්ම බුදුරශ්මි ජාතික වෙසක් කලාපය පිළිබඳව අපිට ඉතාමත් වටිනා කරුණු කාරණා බොහොමයක් අද දවසේ පැහැදිලි කරලා දුන්නා උන්වහන්සේ. අපි සූදානම් වෙනවා මේ මොහොතේ ඔබෙන් සමුගන්නට. අපි ඔබ මුණ ගැහෙනවා බුද්ධරශ්මි ජාතික වෙසක් කලාපයත් එක්ක. මුලින් සඳහන් කළා වගේ ගංගාරාම විහාරස්ථානය, ඒ වගේ මරලියගහ මන්දිරය, මේ ආදී විශේෂ ස්ථාන කිහිපයක සිටම අපි ඔබට සජීවීව තොරතුරු රැගෙන එන්න සූදානම් වෙලා ඉන්නේ මේ වෙසක් කලාපය තුළ. ඒ සියලු කරුණු කාරණාත් එක්ක ඒ වෙසක් කුල්ලත් සමග හමු වීමේ බලාපොරොත්තුවෙන් අපි ඔබෙන් සමුගන්නවා අදට යාත්‍රා සජීව වැඩසටහන තුළින්. හැම දිනටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින්.
සංගීරකං සොන්න තනුපලාසං සංලාප දේසින් පාන සංසාවේගං කේවල මොහනා දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.